කහන විට කියලා කියන්නේ සබරගම පළාතේ තියෙන ගමක්නේ. ඉතින් ඔයාට ඉංග්‍රීසියෙන් කාගෙන් හරි අහන්න ඕන වුණොත් ඔයා කවදා හරි කහන විට ගිහිල්ලා තියෙනවද කියලා. ඒ වගේම මේකට උත්තරයක් විදියට ඔව් මම කහන විට දෙපාරක් ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් මම කවදාවත් කහන විට ගිහිල්ලා නැහැ. මෙන්න මේ වගේ උත්තර දෙන්නේ කොහොමද? ඒ වගේම මගේ තාත්තා දෙපාරක් ඉන්දියාවේ ගිහිල්ලා තියෙනවා. මම අනුරාධපුරේ ගිහිල්ලා තියෙනවා එකපාරක්. මගේ අම්මා කවදාවත් යාපනයේ ගිහිල්ලා නැහැ. මේ වගේ කවුරු හරි කෙනෙක් කොහේ හරි ගිහිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ගිහිල්ලා නැහැ ගිහිල්ලා තියෙනවද මෙන්න මේ වගේ ප්‍රශ්න සහ මේ වගේ වාක්‍ය කොහොමද අපි ඉංග්‍රීසි වලින් අහන්නේ අන්න ඒකයි අද දවසේ අපි ඉගෙන ගන්න යන්නේ. මේ වගේ වාක්‍ය ඉංග්‍රීසි වලින් කියන්න අපි විශේෂ sentence pattern එකක් ලස්සන වාක්‍ය රටාවක් භාවිත කරනවා. ඉස්සෙල්ලම subject තියෙනවා. ඉස්සෙල්ලම subject දානවා ඊළඟට have එහෙම නැත්නම් has. ඒක තීරණය වෙන්නේ subject අනුව. ඔයාලා දන්නවා අයියු වීදේ නිමල් and කමල් doctors teachers කියලා කියන්නේ plural subjects. ඔය කියන plural subject එකට පස්සේ අපි භාවිත කරන්නේ හැම වෙලෙම have. එතකොට singular subjects නිමල් කමල් doctor teacher රංජනී මෙන්න මේවා කියන්නේ singular subjects. singular subjects වලට පස්සේ භාවිත කරනවා has. ඊට පස්සේදී been to. I have been to. He has been to. subject have has been to. subject have has been to plus place. ඊට පස්සේ place එක දානවා. been to කියලා දාලා place එක දානවා. ඉතින් ඔයාලට නිකන් හිතෙනවා මේක දැක්කම මේ යනවට කියන්නේ ඉංග්‍රීසි වලින් go නේ. මෙතෙන්ට එන්න ඕනි gone නේ කියලා හිතෙන්න පුළුවන්. නැහැ. I have gone to, we have gone to කියන වාක්‍ය භාවිත කරන්න එපා. අත්දැකීමක් ගැන කතා කරද්දී, past experience එකක් ගැන කතා කරද්දී gone කියන එක භාවිත කරන්න එපා. කොහේ හරි තැනක ගිහිල්ලා තියෙනවා. අපේ තාත්තා ඉන්දියාවේ ගිහිල්ලා තියෙනවා දෙපාරක්. ඒක අත්දැකීමක්නේ, past experience එකක්. මම අනුරාධපුර ගිහිල්ලා තියෙනවා එක වතාවක්. මේක මගේ අත්දැකීමක් එක්ස්පීරියන්ස් එකක්. ඉතින් මේකෙන් කතා කරන්නේ තාත්තා පොළට ගිහිල්ලා කියන අදහස නෙමෙයි. මේකෙන් කතා කරන්නේ අම්මා පන්සල් ගිහිල්ලා කියන අදහස නෙමෙයි. මේකෙන් කතා කරන්නේ යම්කිසි අත්දැකීමක්, අපේ ජීවිතයේ අත්දැකීමක්, කවුරු හරි කෙනෙක් කොහේ හරි තැනක ගිහිල්ලා තියෙනවා කියන අදහස. මගේ අම්මා ඉන්දියාවට ගිහිල්ලා තියෙනවා. අම්මා පන්සල් ගිහිල්ලා නම් අම්මා පන්සල් ගිහිල්ලා කියලා කියන්න නම් my mother has gone to temple කියන්න පුළුවන්. හැබැයි අම්මා ඉන්දියාවේ ගිහිල්ලා තියෙනවා එක්ස්පීරියන්ස් එකක්. එහෙනම් කියන්නේ my mother has been to India. ඉතින් අපි examples ටිකකට යමු. මම කහන විට ගිහිල්ලා තියෙනවා. මම කහන විට ගිහිල්ලා තියෙනවා කොහොමද කියන්නේ? I have been to කහන විට. I have been to කහන විට. අපි චීනෙට ගිහිල්ලා තියෙනවා. We have been to China. We have been to China. අපි චීන ගිහිල්ලා තියෙනවා. We have been to China. එයා ඇමරිකාවේ ගිහිල්ලා තියෙනවා දෙපාරක්. එයා ඇමරිකාවේ, එයා කියන්නේ අපි ගමුකෝ he කියන එක she කියලා ගන්නත් පුළුවන් කාන්තාවක් නම් එයා ඇමරිකාවේ ගිහිල්ලා තියෙනවා දෙපාරක්. He has been to has එනවා. He has been to America twice. He has been to America twice. එයා ඇමරිකාවේ දෙපාරක් ගිහිල්ලා තියෙනවා. He has been to America twice. අපි දැන් කියමු මේකේ නැතේන අර්ථය නෙගටිව් එක. මම ගිහිල්ලා නැහැ. මම කොළඹ ගිහිල්ලා නැහැ. subject haven't hasn't been to. subject haven't hasn't been to plus place. එතකොට මම කොළඹ ගිහිල්ලා නැහැ. මම කොළඹ ගිහිල්ලා නැහැ. I haven't been to Colombo. I haven't gone to නෙමෙයි. I haven't been to. I haven't been to Colombo. මම කොළඹ ගිහිල්ලා නැහැ. මම අනුරාධපුරේ ගිහිල්ලා නැහැ. I haven't been to අනුරාධපුර. I haven't been to අනුරාධපුර. I haven't been to අනුරාධපුර. මම අනුරාධපුර ගිහිල්ලා නැහැ. මගේ තාත්තා යාපනයේ ගිහිල්ලා නැහැ. My father hasn't been to Jaffna. ඉතින් මේකෙදි තව ටිකක් ලස්සනට කියන්න පුළුවන් කවදාවත් නැහැ කියන අදහස ගන්න මෙන්න මෙහෙම. subject have has never been to. subject have has never been to plus place. මම කවදාවත් ඇමරිකාවේ ගිහිල්ලා නැහැ. I have never been to America. I have never been to America. මම කවදාවත් ඇමරිකාවේ ගිහිල්ලා නැහැ. මගේ අම්මා කවදාවත් ඉන්දියාවේ ගිහිල්ලා නැහැ. My mother has never. මෙතනදී මතක තියාගන්න hasn't never කියන්න එපා. hasn't negative ideas දෙකක් දෙන්න එපා. වචන දෙකක්. My mother hasn't never කියන්න එපා වැරදි. I haven't never කියන්න එපා වැරදි. එහෙනම් මගේ අම්මා කවදාවත් ඉන්දියාවට ගිහිල්ලා නැහැ කියන්නේ කොහොමද? My mother has never been to India. My mother has never been to India. My mother has never been to India. මගේ අම්මා කවදාවත් ඉන්දියාවට ගිහිල්ලා නැහැ. අප්පුහාමි කවදාවත් කොළඹ ගිහිල්ලා නැහැ. අප්පුහාමි has never been to Colombo. අප්පුහාමි has never been to Colombo. අප්පුහාමි කවදාවත් කොළඹ ගිහිල්ලා නැහැ. අප්පුහාමි has never been to Colombo. අපි කවදාවත් කහන විට ගිහිල්ලා නැහැ. කවදාවත් කහන විට ගිහිල්ලා නැහැ. අපි කවදාවත් කහන විට ගිහිල්ලා නැහැ. කොහොමද කියන්නේ ඉංග්‍රීසි වලින්?
We have never been to කහන විට. We have never been to කහන විට අපි කවදාවත් කහන විට ගිහිල්ලා නැහැ. ඔයා කවදා හරි කහන විට ගිහිල්ලා තියෙනවද? කොහොමද අහන්නේ ඉංග්‍රීසි වලින්? ඔයා කවදා හරි කහන විට ගිහිල්ලා තියෙනවද? Have you ever been to කහන විට? මේකෙදි මතක තියාගන්න question form එක හදාගන්න have has මුලට ගන්න. have been කියන එක නෙමෙයි මුලට ගන්නෙ. have has මුලට ගත්තා subject එක තිබ්බා been to තිබ්බා place එක දැම්මා. have has subject been to place. එතකොට have you been to ඔයා කහන විට ගිහින් තියෙනවද? have you been to කහන විට? have you been to කහන විට? ඔයා කහන විට ගිහිල්ලා තියෙනවද? ඔයා අනුරාධපුරේ ගිහිල්ලා තියෙනවද? have you been to අනුරාධපුර? ඔයාගේ තාත්තා ඉන්දියාවේ ගිහිල්ලා තියෙනවද? has your father been to? එතනදී has වෙනවා singular subject නේ. ඔයාගේ තාත්තනේ. has your father been to India? has your father been to India? ඔයාගේ තාත්තා ඉන්දියාවේ ගිහිල්ලා තියෙනවද? has your father been to India? ඔයාගේ තාත්තා ඉන්දියාවේ ගිහිල්ලා තියෙනවද? මේ question එකක් අහන එක තව ටිකක් ලස්සන කරන්න පුළුවන් ever කියන කොටස දාලා. ever කියලා කියන්නේ in your lifetime. ඔයාගේ ජීවිත කාලය තුල කියන අදහස. have you ever been to කහන විට? ඔයා කවදා හරි කහන විට ගිහිල්ලා තියෙනවද? ඒ කියන්නේ ජීවිත කාලය තුල have you ever been to කහන විට? ඔයා කවදා හරි කහන විට ගිහිල්ලා තියෙනවද? ඔයාගේ තාත්තා කවදා හරි ඇමරිකාවේ ගිහිල්ලා තියෙනවද? has your father ever been to America? Has your father ever been to America? ඔයාගේ තාත්තා කවදා හරි ඇමරිකාවේ ගිහින් තියෙනවද? ඒගොල්ලෝ කවදා හරි කොළඹ ගිහිල්ලා තියෙනවද? Have they ever been to Colombo? Have they ever been to Colombo? එයාලා කවදා හරි කොළඹ ගිහිල්ලා තියෙනවද? Have they ever been to Colombo? එහෙමනම් මං හිතනවා අද පාඩම ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් අපි මේ වගේම ලස්සන වාක්‍ය රටාවක් එක්ක ඊළඟ දවසේ හම්බ වෙමු. හැමෝටම ජය. ඉතින් එහෙමනම් මගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ වාක්‍ය රටාව භාවිත කරලා comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා.